ජැක් ද රිපර් ලෙස මුළු ජාතියක් නීතියට පත් කළ 19 වන සියවසේ සිටි මිනීමරුවා හඳුනාගත් බවයි සඳහන් වන්නේ. සාරා බෙත්ස් හෝටන් රිපර් පරීක්ෂණයේ ප්‍රධාන පොලිස් නිලධාරියෙකු වූ ඇගේ මුත්තණුවන් විසින් 1888 දී වින්දිත කාන්තාවන් සමග දුටු පුද්ගලයෙකුගේ විස්තරය අනුසාරයෙන් මිනීමරුවා හඳුනාගත් බව ඇය ප්‍රකාශ කරයි. මිනීමැරුම් සිදු වූ ප්‍රදේශයේ මධ්‍යයේ ජීවත් වූ හයම්ස් නම් අයෙකු මෙම මිනීමැරුම් සිදු කළ බවයි ඇය සඳහන් කරන්නේ. සුරුට්ටු සාධනයකු ලෙස මනාව පිහිය භාවිතා කිරීමට හුරු මෙම පුද්ගලයා අපස්මාර රෝගයෙන් පීඩා විඳි මත්ලෝලියෙකු බවත්, හදිසි අනතුරකින් තුවාල වීමෙන් පසු වැඩ කිරීමට නොහැකිව ඔහුගේ තත්ත්වය තවත් නරක අතට හැරුණු බවත් පැරණි වාර්තා මගින් පෙන්වා දී තිබේ. මෙම පුද්ගලයා තම බිරිඳට ක්‍රූර ලෙස සැලකූ අයෙකු වන අතර ඇය තමා රවටන බවට වූ ව්‍යාකූල මානසිකත්වයක් ඇති කරගෙන සිටි අයෙකු බවයි වැඩිදුරටත් සඳහන් වන්නේ. ඒ හේතුවෙන් ඔහු තම බිරිඳ සහ මවට මුවහත් ආයුධයකින් පහර දීම හේතුවෙන් අත්අඩංගුවට ගනු ලැබූ බවයි වාර්තා වන්නේ. බෙත්ස් හෝටන් මහත්මිය මෙම පුද්ගලයාගේ වෛද්‍ය වාර්තා වෙත ප්‍රවේශ වීමෙන් මෙම තොරතුරු අනාවරණය කරගෙන තිබේ. ඉතිහාසයේ පළමු වතාවට ජැක් ද රිපර් නම් ඝාතකයාගේ සුවිශේෂී භෞතික ලක්ෂණ විශ්ලේෂණය මගින් ඔහු හයම්ස් ලෙස හඳුනාගත් බව ඇය ප්‍රකාශ කරයි. 1888 දී 35 හැවිරිදි වියේ පසු වූ හයම්ස්ගේ වෛද්‍ය සටහන්වල පා නැමීමට හෝ නැවීමට නොහැකි ආබාධයන් පිළිබඳව සටහන් වී ඇති බවයි බෙත්ස් හෝටන් මහත්මිය සඳහන් කරන්නේ. දරදඬු අත් සහ නැමුණු දණහිස් සහිත අක්‍රමවත් ඇවිදීමකින් යුත් 30 ගණන්වල සිටි මැදි වයසේ මිනිසෙකු පිළිබඳව සාක්ෂිකරුවන් සඳහන් කර තිබේ. විස්තරවල සඳහන් ආකාරයට මෙම පුද්ගලයාට අක්‍රමවත් ඇවිදීම් රටාවක් ඇති බවත් ඊට හේතුව දණහිස් කෙලින් කිරීමට නොහැකි වීම බවත් සඳහන් වේ. මෙම අසමමිතික පාද ඇදගෙන යාමට හේතුව නිතර වැළඳෙන අපස්මාරයේ දරුණු ස්වරූපය බවයි ඇය පවසන්නේ. ජැක් ද රිපර්ගේ ගොදුරු බවට පත් වූ වින්දිතයන් ගණිකාවන් හෝ අනාථයන් වූ අතර ඔවුන්ගේ ගොගුර කපා, සිරුරු උමතු ප්‍රහාරවලින් විකෘති කරමින් සහ ජැක් ද රිපර් ලෙස නිර්නාමික සටහන් තබමින් බ්‍රිතාන්‍ය පුරා භීෂණය වැපිරවීමට මෙම පුද්ගලයා සමත්ව තිබේ. ජැක් ද රිපර් අවම වශයෙන් කාන්තාවන් 6 දෙනෙකුවත් 1888 අගෝස්තු සහ නොවැම්බර් අතර කාලයේදී මරා දමන ලදී. විවිධ රෝහල් සහ සරණාගත ස්ථානවලින් ලබාගත් හයම්ස්ගේ වෛද්‍ය සටහන් වලට අනුව ඔහුගේ මානසික හා කායික පරිහානිය රිපර්ගේ ඝාතන කාලය සමග සමපාත වන බවත්, 1888 පෙබරවාරි මාසයේදී ඔහුගේ වම් අත කැඩීම සහ 1889 සැප්තැම්බර් මාසයේදී සිදු වූ සිරගත වීම අතර කාලය තුළ ඒ උත්සන්න වූ බවත් හෙළි කරයි. එම රෝගී උත්සන්න වීම මාර්ගවල මිනීමැරුම් වැඩිවන ප්‍රචණ්ඩත්වයට සමානුපාතික වන බව බෙත්ස් හෝටන් මහත්මිය පවසයි. ඔහුගේ දරුණු අපස්මාර රෝගයෙන් පසු ඔහු වැඩියෙන් ප්‍රචණ්ඩ විය. ඒ මිනීමැරුම් වලට කාලානුරූපී ඇය එසේ කියා සිටී. ඇය තවදුරටත් කියා සිටියේ පොලිස් වාර්තාවල ඇසින් දුටු සාක්ෂිකරුවන් පැවසූ දේ සඳහන් වන බවයි. ඔහුට සාමාන්‍ය අයෙකු මෙන් කකුල් සම්පූර්ණයෙන්ම දිගු කර ගමන් කළ නොහැකි බවත්, ඔහු ඇවිදින විට දනිස් නොනමා ඒවා අද්දවමින් ගමන් කළ බවත් ඒවේ සඳහන් වන්නේ. ඒ ඔහුගේ අපස්මාර තත්ත්වයේ ප්‍රතිඵලයක් ලෙස මොළයට සිදු වූ හානියේ අතුරු ප්‍රතිඵලයක් බවයි ඇය කියා සිටින්නේ. ජැක් ද රිපර්ගේ උස සහ බර පිළිබඳ සාක්ෂිකරුවන්ගේ වාර්තා සහ හයම්ස්ගේ වෛද්‍ය ලිපිගුණ වල විස්තර එකිනෙකට සමාන බව බෙත්ස් හෝටන් මහත්මිය පවසයි. සමහර සාක්ෂිකරුවන් දැක ඇත්තේ අඩි 5යි අඟල් 5ක් උස මිනිසෙකි. සමහරුන් අඩි 5යි අඟල් 8ක් උස පළල් උරහිස් ඇති අයෙකු පිළිබඳව විස්තර කර තිබේ. හයම්ස් අඩි 5යි අඟල් 7.5ක් වූ බවයි සඳහන් වන්නේ. ඔහුගේ ඡායාරූපවලට අනුව ඔහු කැපී පෙනෙන පළල් උරහිස් ඇති අයෙකු බව පෙන්වයි. ඇය නිගමනය කර ඇත්තේ හයින්ස්ගේ කායික හා මානසික පරිහානිය ඔහුගේ මත්පැන් පානය නිසා උග්‍ර වූ බවයි. එමගින් ඔහු ඝාතනය කිරීමට පෙළඹ වූ බව ඇය සඳහන් කරයි. 1888 අවසානයේදී
හයම්ස් විභාගාතේ යන උන්මත්තකයෙකු ලෙස පොලිසිය විසින් පල්ලාගත් පසු මිනිමැරුම් අතර වූ බවයි සඳහන් වන්නේ. 1889 සිට 1913 දී මිය යන තුරුම උතුරු ලන්ඩනයේ කොල්නිහැට් උන්මත්තකාගාරයේ ඔහු සිරගත කර තැබූ බවයි වැඩිදුරටත් සඳහන් වන්නේ. ජැක් ද රිපරින් පසු නැවත කිසි දිනක පහර දුන්නේ නැත. මයිකල් ඔමාරා බුක්ස් විසින් ලබන මාසයේ ප්‍රකාශයට පත් කිරීමට නියමිත වන් ආම් ජැක් අන්කවරින් ද රියල් ජැක් ද රිපර් නම් පොතකින් ඇගේ පුළුල් සාක්ෂි ඉදිරිපත් කරනු ඇති බවයි වැඩිදුරටත් සඳහන් වන්නේ.